දැන් මං ඔයගොල්ලන්ට කියලා දෙන්නම් Lichess එකේ කවුන්ට් එකක් හදන්නේ කොහොමද කියලා. Lichess එකේ හදන්නේ ඔයගොල්ලන් Google එකේ සර්ච් කරන්න Lichess කියලා. L I C H E S S. ඊට පස්සේ මේ මුලින්ම වැටෙන එකට යන්න. ඒකේ ආවහම මෙතන ඔයගොල්ලන්ට දකුණු පැත්තේ උඩ තියෙනවා රෙජිස්ටර් කියලා. ඔයගොල්ලන් අලුතෙන් රෙජිස්ටර් වෙන්න ඕන නිසා රෙජිස්ටර් වෙනවා. දැන් ඔයගොල්ලන්ගෙන් අහනවා යූසර් නේම්. අර කලින් එකේ වගේමයි මෙතන යූසර් නේම් එකක් අහනවා. ඔයගොල්ලන්ගේ Lichess app එකේ නම කැමති නමක් දාන්න පුළුවන් මං කලින් කිව්වා වගේ. මං මෙතනත් අර නමින්ම යන්නම්. හරි, ඊට පස්සේ පාස්වර්ඩ් එකක් අහනවා. කැමති පාස්වර්ඩ් එකක් දාන්න පුළුවන්. මෙතන සාමාන්‍යයෙන් ඉංග්‍රීසි අකුරු ඉලක්කම් හැම වර්ගයකින්ම වගේ දාන්න. නැත්තම් පාස්වර්ඩ් එක දාන්න බෑ කියන අර ටිකක් අමාරු එකක් දාන්න කියලා තමයි කියන්නේ. කම්ප්ලීට් කරන්න. කැපිටල් සිම්පල් හැම එකකින්ම දාන්න. සිම්බල්ස් එහෙමත් දාන්න මෙතන. දැන් මෙතන මේ හරි කියලා පෙන්නනවා කොළ පාටින්. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ඊමේල් එක මෙතන ගහන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ පහළට ගිහිල්ලා මේවා ටික්ස් දෙන්න, මේවට හරියට දීලා රෙජිස්ටර් වෙන්න. හරි. ඊට පස්සේ ඊමේල් එකට එවනවා කියනවා active your account. හරි. ඔයගොල්ලන්ගේ මේල් එකට මැසේජ් එකක් එනවා කන්ෆර්ම් කරන්න කියලා. ඊට පස්සේ ඒක කන්ෆර්ම් කරාම ඇකවුන්ට් එක ලොග් වෙන්න පුළුවන්..